මේ පාඩමේ අපි කතා කරන්නේ කොහොමද particles add කරන්නේ කියලා. ඔයා මේකේ පළවෙනි part එක බැලුවේ නැත්නම් blender වලට අලුත් කෙනෙක් නම් පළවෙනි part එක බලලා මේකත් එක්ක එකතු වෙන එක වඩා ගොඩක් වැදගත් වෙයි. ඉතින් මම මේකට cube එකක් add කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මේක scale එක අඩු කරගෙන මම උඩට grab කරගන්නවා. අපේ heart shape එක හදන්න තමයි මේක මම ගත්තේ. ඊට පස්සේ ඔයා edit mode එකට ගිහිල්ලා edge select tool එක select කරගන්න. ඊට පස්සේ Ctrl+B press කරලා මේ විදිහට මම අදිනකොට මැද්දෙන් cross වෙලා යනවා. මම ඒකින්ද මේක මැද නවතින්න ඕන හින්දා C press කරනවා. C press කරලා වෙන කොහෙද click කරන්නේ නැතුව S press කරන්න. ඊට පස්සේ මේ විදිහට අදිනකොට ඔයාලට පේනවා ස්පියර් එකක් ලස්සනට හැදෙනවා. ඊට පස්සේ මම front view එකට එනවා. front view එකට ඇවිල්ලා මම M press කරලා by distance තියලා duplicate වෙච්ච vertices ටික remove කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මෙන්න මේ edge loop එක මේ විදිහට select කරගන්නවා මැද්දේ. ඊට පස්සේ මෙතන proportional edit එක මම දාගන්නවා root කියන එකට. root කියන එකට දාලා මම front view එකට එනවා. ඊට පස්සේ මම GZ ගහලා මේ විදිහට පහළට grab කරගන්නවා. ඔය proportional size එක මේ විදිහට mouse wheel එකෙන් හදා ගන්න ලොකු කරලා නැත්නම් ඔයාලට පුළුවන් keyboard එකේ page up page down කියන button දෙකෙන් key දෙකෙන් මේක proportional size එක මේ විදිහට හදා ගන්න. ඊට පස්සේ මම right view එකට එනවා. ඊට පස්සේ all select කරලා SY ගහලා මෙන්න මේ විදිහට scale එක අඩු කරගන්නවා. දැන් heart shape එක හැදුනා ලස්සනට. මෙන්න මෙතන තියෙන vertices ටික මම merge කරගන්න යන්නේ. මුලින්ම vertex select tool එක select කරගෙන මෙන්න මේ vertex තුන මම select කරගෙන ඒක merge කරගන්නවා center එකට. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ආයි GZ ගහලා මෙතන මැද වර්ඩ් එකත් මම පහලට පොඩ්ඩක් grab කරගන්නවා. proportional size එක අඩු කරගන්න මේ වෙලාවේදී. ඒකත් තමයි කැමති ගානකට මේ විදිහට හදාගෙන ඔයාලට edit එක කරගන්න පුළුවන්. මෙතනින් මම modifier එකක් add කරගන්නවා. subdivision surface modifier එක. මම ඒක 3ට දානවා level එක. ඊට පස්සේ මම object mode එකට ඇවිල්ලා මේක shade smooth කරගෙන තව ටිකක් smooth කරගන්නවා. blender වලට අලුත් කෙනෙක් නම් අපේ blender boost channel එකේ තියෙන smart guide කියලා වෙනම beginners ලට course එකක්. ඒක බලලා ඔයා basic ටික අල්ලගන්න. ගොඩක් ලේසි වෙයි. එතකොට ඉස්සරහ tutorial වලට යන්න. මම මේ heart shape එක ඊට පස්සේ ආපහු edit mode එකට ඇවිල්ලා තව ටිකක් හදාගන්න යන්නේ. ඔයාලට මෙන්න මේ icon එකෙන් පුළුවන් viewport එකේ modify එක hide කරන්න. ඊට පස්සේ edit ටික කරන්න. මොකද ඔයාගේ PC එකේ performance අඩු එකක් නම් modify add වෙලා තියෙද්දි ටිකක් slow වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට ආපහු මම මේ shape එක මට කැමති විදිහට මම හදා ගන්නවා. මේ ගන්නට හදලා ඊට පස්සේ ඔයාලට පුළුවන් ආපහු මේ viewport එකේදී modify add වුණාම කොහොමද පේන්නේ කියලා බලන්න. modify එකෙන් subdivision surface modify එකෙන් ගොඩක් smooth කරලා දෙනවා අපිට object එක. හරි. දැන් මම හදන්නේ මේක පොඩ්ඩක් scale කරලා පුංචි කරගන්න. press කරලා ඉදිරි scale කරනකොට ඔයාලට පේනවා origin point එක තියෙන උඩ. ඉතින් origin point එක මේක මැද්දට ගන්න මම මේ right click කරලා set origin to geometry දෙනවා. එතකොට origin point එක මැද්දට එනවා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට scale එක අඩු කරන්න පුළුවන්. දැන් අපි මේ object එකට material එකක් දෙමු. මුලින්ම object එක select කරලා මෙන්න මෙතන material properties කියන එකට යන්න. ඊට පස්සේ මේ new කියන button එක press කරලා අලුත් material එකක් add කරගත්තා. මේක rename කරගන්නවා මම. ඔයාලට කැමති නම් මේක rename කරන්න පුළුවන්. මම heart කියලා rename කරගන්නවා. එතකොට අපිට material අඳුර ගන්න පුළුවන් මොන මේ object එකේද material එක add කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මම මේක duplicate කරගන්නවා අපේ particles වලට වෙනම object එකක් විදිහට. particles වලට add කරන object එක වෙන කොහෙවත් තියන්න එපා. ඒක particles වලට වෙනම object එකක් අපි තියාගන්න ඕනේ. ඊට පස්සේ මම මේක rename කරගන්නවා. මේ select කරපු එක particles කියලා. ඒ ඔයාලට එකටත් කැමති නමක් දෙන්න පුළුවන්. particles මොන්නේ ඔයාලට
ඒක අඳුර ගන්න පුළුවන් නමක් තමයි එතනට දෙන්න ඕනේ. දැන් අපි මෙන්න මේ heart එක අපේ icing එක උඩින් තියා ගන්න ඕනේ. මම G press කරලා මම මේ විදිහට පහළට ගන්නවා. ඔයාලට මගේ shortcut සහ මේ මම click කරනවා. ඔයාලට මේ පහලින් පේනවා කහ පාටට. ඒක බලන්න ඔයාලට අඳුර ගන්න අමාරු වෙනවා. මම කියන්නේ මොනවද කියලා සමහර වෙලාවට කියන්න අමතක වෙන සහ මගේ අරන තැන් තියෙන්න පුළුවන්. ඒකින්ද මම press කරන key මොනවද කියලා ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. මම transform tool එක select කරලා මේක හරව ගන්නවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේ අඳුර ගන්න. මම මේ දේවල් ගැන බේසික් පාඩම් වලදී කියා දීලා තියෙන මේ transform tool ගැන එහෙම. ඔයා බේසික් පාඩම් ටික බලන්න මම link එක description එකේ දාන්නම්. මේ tool වලින් බේසික් වැඩ කරන විදිහ ගැන මම කියා දීලා තියෙනවා smart guide කියන course එකේ. මම මෙන්න මේ handle එකෙන් අදින්න එපා scale වෙනවා. මම Ctrl+Z ගහලා අපහුව එක undo කරගත්තා. එහෙනම් මම මේ අදින handle ගැන හොඳට බලාගෙන මේ දේවල් කරන්න. එහෙම නැත්නම් ඔයා බේසික් පාඩම් ටික බලලා මේ පාඩම් එක්ක එකතු වෙන්න. ගොඩක්ම අලුත් කෙනෙක් නම් Blender වලට දැන් මේක මට මෙන්න මේ දිහාට මේ ඩිරෙක්ෂන් එකට grab කරගන්න ඕනේ. මේ handle එකෙන් grab කරාම global z අක්ෂය දිගේ විතරයි grab වෙන්නේ. මට local z හරහා grab කරන්න නම් මම G z press කරලා මේ විදිහට grab කරගන්නවා. මම මේ දේවලුත් basic පාඩම් වල කියා දීලා තියෙනවා global access සහ local access ගැන. දැන් අපිට තියෙන්නේ icing part එකට particles add කරන්න. මේකේ transform නැති හින්දා මම ඒක මාරු කරනවා select box කියන tool එකට. දැන් icing part එක select කරලා මම යනවා particle properties වලට. particle properties වලට ගිහලා මෙන්න මෙතන plus mark එකේ මම particle setting ටිකක් add කරගන්නවා. ඊට පස්සේ එතන මාරු කරනවා මම එයා කියන එකට. දැන් මොකද උනේ? මෙතන particles add උනේ මේකේ වටේට නෙමෙයි. මේ icing එක වටේට නෙමෙයි ඇඩ් උනේ. ඒකට හේතුව ඔය edit mode එකට ගියහම පේනවා අපේ icing part එකේ modifier අපි add කරලා නැති හින්දා තමයි මෙහෙම පේන්නේ. ඒකින්ද මම particles ටික දැන් මෙතන minus mark එක මෙතන ring ලකුණෙන් delete කරනවා. ඊට පස්සේ මම යනවා modifier ටික add කරගන්න modifier properties වලට. එතකොට වෙනවා select කරපු item එකේ තියෙන modifier ටික මම මේ array modifier එක සහ curve modifier එක apply කරගන්නවා දැන් අපේ මේ කොටසට. මෙන්න මෙතනින් apply දෙන්න පුළුවන්. මෙතන subsurface modifier එක මම ඉතුරු කරලා තියෙනවා. මොකද අපි particles add කරන්න වෙනම vertex group එකක් හදා ගන්න ඕනේ. ඒක හදනකම් මම subsurface modifier එක ඉතුරු කරලා තියෙනවා. මම දැන් edit mode එකට ඔයාලට ගියොත් පේනවා කලින් වගේ නැතුව face එකම select කරන්න පුළුවන් විදිහට තියෙනවා. මේ subsurface modifier එක apply කරොත් මොකද වෙන්නේ? මම මේක පෙන්නන්නම් දැන්. මම මේක Ctrl+A press කරලා apply කරනවා. ඊට පස්සේ edit mode එකට යනවා. එතකොට පේනවා ලොකු density එකක් මේකට apply වෙලා තියෙනවා. ඉතින් මේ මෙදිට අපිට face select කරන්න අමාරු හින්දා තමයි මම කලින් apply කරේ නැත්තේ. දැන් මම Ctrl+Z ගහලා subsurface modifier එක apply කරපු step එක undo කරගත්තා. ඊට පස්සේ particle properties වලට යනවා. මම ඊට පස්සේ select කරගන්නවා මේ icing part එක select කරලා particle properties ඇවිල්ලා මෙතනින් add කරගන්නවා particles මේ විදිහට. ඔයාලට පේනවා දැන් අපේ object එකට මේ hair particles add වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන පහළට යනවා. මෙතන render as කියන එක object දෙනවා. දැන් අපිට මෙතන පෙන්නන්න object එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ අපි object එක select කරලා දෙන්න ඕනේ මෙතනින් මොකද්ද particles විදිහට දෙන object එක කියලා. මේ object එක තමයි particles වලට වෙනම හදාගත්තේ. මේක දෙන්න එපා.
අපි particles වලට වෙනම එකක් හදාගත්තා. මේ විදිහට අපි rename කරලා දෙනවා particles කියලා. ඒක තමයි particle වලට දෙන්න ඕනේ. වෙනම object එකක් හදන්න හේතුව මොකද්ද කියලා ඔයාලට තේරෙයි particles add කරාට පස්සේ මොකද්ද වෙන්නේ කියලා. දැන් මම මේක මේ විදිහට drop icon එක ටික් කරලා මෙතන particles add කරගත්තා. දැන් පේනවා මේකේ හැමතැනම මේ විදිහට object add වෙලා තියෙනවා. object මෙතන 1000ක් තියෙන හින්දා ඔයාගේ machine එකත් slow වෙයි low performance නම් මම ඒකේ ගාන අඩු කරනවා මෙන්න මේ විදිහට මම 50ක් වගේ දෙනවා මෙතනට. ඊපස්සේ ඔයාලට බලන්න පුළුවන් particles ප්‍රමාණය අඩු වුණා. හැබැයි මේක මෙහෙම particles add කරලා හරියන්නේ නැහැ. ඒකට හේතුව මොකක්ද කියලා දැන් බලන්න. මේ object එක select කරලා slash ගහලා මේක isolate කරගන්නවා. දැන් මේ ඔයාලට පේනවා යට පැත්තේ faces වලටත් particles add වෙලා තියෙනවා. ඉතින් මේ පැත්තේ add වෙලා තියෙනවා අපිට අනවශ්‍ය දේවල්. මේක වැඩි වෙනකොට ඔයාලට පේනවා ඇතුළෙත් වැඩි වෙනවා. ඉතින් මේක rendering ගොඩක් slow කරනවා. ඇත්තටම අපිට ගොඩක් අනවශ්‍ය දෙයක් තමයි ඇතුළෙන් apply වෙන්නේ. මේවා add වෙන එක. ඒකින්ද මම මේ particles ටික delete කරනවා මෙතනින්. අපි දැන් vertex group එකක් හදා ගන්න ඕනේ උඩ faces ටිකට. ඒ vertex group එකට තමයි ඊට පස්සේ particles add කරගන්න ඕනේ, particles apply කරගන්න ඕනේ. ඉතින් මම tab එක press කරලා edit mode එකට ගිහිල්ලා මම faces ටික select කරගන්න තමයි දැන් හදන්නේ. මෙන්න මේ උඩින් අපි particles අතහැරියම වැටෙන විදිහට මේ face select tool එක select කරලා මෙතනින් මම circle select එක select කරනවා. ඔයාලට පුළුවන් මේකේ size එක මේ brush size එක අඩු වැඩි කරන්න මෙන්න මෙතනින් radius කියන එකේ ඒක අඩු ගන්නකට දාලා brush එක මම පුංචි කරගන්නවා. මේ selection size එක පුංචි මම 10කට වගේ size එක හදාගෙන මේකේ අපිට ඕනි face ටික select කරගන්නවා. left click කරගෙන යනවා. ඊට පස්සේ තව තැනක් select කරනවා නම් shift එකත් එක්ක left click කරලා අපිට ඊටු ටික select කරගන්න පුළුවන්. මේ විදිහට ඔයා කැමති විදිහට top view එකෙන් number 7 press කරලා keyboard එකේ top view එකට යන්න පුළුවන්. ඊළඟට මේ විදිහට particle වැටෙන තැන් බලලා select කරගන්න පුළුවන්. ඊට පස්සේ මම deselect කරන්න ඕනේ. දැන් deselect කරනවා control එකත් එක්ක left click කරලා මෙන්න මේ විදිහට. මොකද මේ side එකේ මේ කෙලින් අතර තියෙන faces වල සාමාන්‍යයෙන් particles වැටෙන විදිහක් නැහැ. මොකද අපි උඩින් අතහැරලා වගේනේ දාන්නේ. එතකොට drop කරලා දාන හින්දා මේ side faces වලට නැතුව මම අනිත් faces ටිකට particles add වෙන විදිහට හදනවා vertex group එක. ඊට පස්සේ මෙන්න මෙතන vertex group වලට ඇවිල්ලා මෙතනින් add කරගන්නවා group එකක්. ඊට පස්සේ මෙතනත් rename කරන්න. මේ rename කරන එක ගොඩක් වැදගත්. අපි ලොකු project එකක් කරනකොට කොහොමද මුලින්දම පුරුදු වෙන්නේ මේවා rename කරගෙන යන්න. මෙතන particles කියලා මම particle faces වගේ මොකක් හරි ඔයා කැමති නමක් දෙන්න එතනට. තේරුම් ගන්න පුළුවන් නමක් දෙන්න. ඊට පස්සේ මේ assign කියන බටන් එක දෙතුන් පාරක් press කරන්න. ඊට පස්සේ deselect කරලා select කරලා බලන්න හරියටම අපි select කරපු ටිකමද ඇවිල්ලා තියෙන්නේ කියලා. දැන් මගේ එක පොඩි අවුලක් වෙලා තියෙනවා. මම අයින් කරපු deselect කරපු faces ටිකක් මෙතනට ඇවිල්ලා තිනවා. මම vertex group එක remove කරලා ආපහු මේ faces ටික deselect කරනවා මේ විදිහට. control එකත් එක්ක left click. මොනවා හරි වැරදුනොත් ආයි ඔයාලට control z ගහලා undo කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන vertex group එකක් අලුතින් add කරගන්නවා. ආයෙත් assign කරගන්න මතක ඇතුව ඒ group එකට දැන් මේ faces ටික assign වුණා. මම ආයෙත් check කරලා බලනවා select කරලා. ඒත් මේ කෙලින් අතර තියෙන face ටික තාමත් මම select වෙලා තියෙනවා. ඉතින් ඒක පොඩි ප්‍රශ්නයක් තමයි මෙතනදී. බලමු මේක හදාගන්න.
අන්තිමේදී කොහොම හරි මේ ෆේස් ටික රිමූව් කරගන්න බැරි වුණා Vertex Group එකෙන්. ඉතින් ඔයාලට මේ වගේ ප්‍රශ්නයක් આવොත් වැඩි ගණන් ගන්න එපා, හිතන්න එපා. මොකද මේ අනවශ්‍ය faces වලට apply වුණ object remove කරන්න විදිහක් තියෙනවා. ඒවා delete කරන්න පුළුවන්. ඒකින්ද Vertex Group එකේ මේ විදිහේ ප්‍රශ්නයක් දිගටම එනවා නම් ඒක විසඳන්න මම අමාරු නම් මේ විදිහට ඒක ගැන වැඩි හිතන්න එපා. ඉතුරු ටික පටන් ගන්න කරගෙන යන්න. දැන් object mode එකට ආවම ඇවිල්ලා මෙන්න මෙතනින් යන්න particles වලට particles group එකක් ආයි add කරගන්න. ඊට පස්සේ මේක hair වලට දීලා කලින් වගේම particles ටික මම මෙතනට දාගන්නවා. මෙතනින් particles වලට අපිට මේ තියෙන්නේ particles අපි වලට අපි වෙනම හදපු object එක. ඒක අපි rename කරේ particles කියලා. ඒක මෙතනට apply කරා. අර බලා ගන්න පුළුවන් දැන් particles apply වුණා. මෙන්න මෙතනින් vertex group කියලා එකක් තියෙනවා. අර බලා ගන්න පුළුවන්. මේක යටට ආවම vertex group කියන groups කියලා තියෙනවා. එතනින් අපි මෙන්න මෙතනට ගිහිල්ලා අපි හදාගත්ත vertex group එක මම මෙතනට දෙනවා. ඒ තියෙන්නේ අපි කලින් හදපු vertex group එක. ඊට පස්සේ මම මෙතන number ගන්න අඩු කර ගන්නවා මුලින්ම. අපි හදපු vertex group එකට තමයි particles apply වෙලා තියෙන්නේ. මෙතන group කියලා තියෙන්නේ. මෙතන අපි vertex group එක මම rename කරලා පෙන්නනවාට මෙතන vertex group එකේ නම දැන් වෙනස් වෙලා තියෙනවා. මෙතන seed කියන එක වෙනස් කරලා බලන්න. seed කියන එක වෙනස් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේක random particle වැටෙන විදිහේ වෙනසක් මේක වෙනවා. ඉතින් ඔයා මේ විදිහට seed වෙනස් කරලා ඒක ඔයාලට හොඳයි කියලා හිතෙන තැනකදී මේක නවත්තලා ඒ තියෙන look එක ඔයාලට තියා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට වෙනස් කරලා බලනවා කොහොමද හොඳ look එකක් එන්නේ කොහොමද කියලා. මට මේ ඔබ්ජෙක්ට් එකේ කරන්න දෙයක් අමතක වුණා. මොකද අපි මේ icing ඔබ්ජෙක්ට් එකේ modifier apply කරලා නැහැ. subsurf modifier එක තාම apply කරලා නැහැ. අපි ඒක apply කරේ නැත්තේ vertex group එක හදා ගන්නකම් ඒක අපි apply නොකර තියාගත්තා. මේ modifier එක apply වුණාට පස්සේ මේ අපි හදපු particles වල position එක වෙනස් වෙනවා. ඔයාලට පේන්නේ නැති දැන් ඒක වෙනස් වුණා. අපි අර random කරලා හදාගත්ත seed කරලා හදාගත්ත දැන් වෙනස් වුණා. ඉතින් අපි ආපහු මේක බලන්න ඕනේ කොහොමද හොඳයිද මේ තියෙන විදිහ කියලා බලලා ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් ඕනේ නම් vertex group එකේ ආපු error එක හදා ගන්න. මේ විදිහට edit mode එකට ගිහිල්ලා බලනකොට ඔයාලට පේනවා අපි දැන් subsurf modifier එක add කරලා හින්දා ලොකු density එකක් එක්ක මේ විදිහට face ටික select වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් දැන් මේ face ටික මේ විදිහට remove කරගන්න control එකත් එක්ක left click කරගෙන මේ vertex group එක මම ආයෙත් පරණ vertex group එකටම මේක assign කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම බලනවා අපහු deselect කරලා select කරලා ඒත් හරි ගිය නම් නෑ ප්‍රශ්නේ. ඊට පස්සේ මම Ctrl+Z ගහලා undo කරගත්ත step එක මේ vertex group එක remove කරලා අලුත් vertex group එකක් මම add කරගත්තා. ඊට පස්සේ ඒක rename කරනවා මම මේ විදිහට. ඊට පස්සේ මේ faces ටික අලුත්ම vertex group එකකට මම assign කරගන්නවා. ඊට පස්සේ deselect කරලා select කරාම මේ ප්‍රශ්නේ විසඳුණා. ඉතින් blender වල තිබ්බ cache එකේ හින්දා තමයි කලින් face හරියට select උනේ නැත්තේ. කොහොම හරි මේ විදිහට අපිට පුළුවන් අලුත් vertex group එකකින් මේ ප්‍රශ්නේ විසඳ ගන්න. දැන් මේ vertex group එක particles වලට add කළාම
ඔක්කොම particles ටික මේ vertex group එකට add වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට subsurf modifier එක add කරාට පස්සේ මේ vertex group එක අලුතින් හදාගන්න කලින් ආවගේ ප්‍රශ්නයක් ආවොත්. ඉතින් මම මේ tutorial එකේදී මේ විදිහට හදන්නේ නැහැ. මොකද අනවශ්‍ය face වලට add වුණ particles අපි delete කරන හින්දා මේක ඔයාලට දැනගන්න තමයි කියා දුන්නේ මේ විදිහට. දැන් මේ particles වලට random rotation එකක් දාගමු. ඔයාලා මෙතන පහළට ගිහින් බලුවට rotation option එකක් පේන්නේ නැහැ. මෙතන advanced කියන එකට tick එක දාන්න. එතකොට ඔයාලට එතනකට rotation කියලා option එකක් එතනට tick එක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ pace කියන එක සහ random pace කියන එකෙන් randomize pace. හරි. මේ දෙකෙන් ඔයාලට පුළුවන් මේක random rotation එකක් දෙන්න. මෙන්න මේ විදිහට body rotation එකක් මේකට දීලා වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මෙතන randomize කියන option එක මෙතනදී වැඩ කරන්නේ නැහැ. මොකද ඒ වැඩ කරන්නේ නැත්තේ අපි මෙන්න මෙතන උඩ orientation axis කියන එක normal කියන එකට දාන්න. ඊට පස්සේ මෙතනින් randomize කරොත් ඔයාලට පේනවා මේක rotate වෙන්නේ මෙන්න මේ විදිහට තමයි. මෙන්න මේ අතට rotate වෙන්නේ. ඉතින් මම ඒ rotation එක ඉච්චර ලොකු rotation එකක් දෙන්නේ නැහැ. පොඩි ප්‍රමාණයකට වගේ එක දුන්නට අවුලක් නැහැ. මොකද මේක surface එක උඩ වැඩනකොට එන rotation එක ගොඩක් කෙලින් අතට වැටෙන්නේ නැති හින්දා මම පොඩි rotation එකක් තමයි එතනින් දෙන්නේ. අපි දැන් overlap වුණ particles ටික remove කරගමු. මොකද realistic නෑ මේ විදිහට overlap වෙලා තියෙන එක. ඒකින්ද මේ විදිහට තියෙන ටික අපි remove කරගමු. ඒට කලින් අපි මේ particles ඔක්කොම එකක් විදිහට එකක් select කරාම ඔක්කොම select වෙනවා. ඒකින්ද particles apply කරගන්න අපිට යන්න වෙනවා modifier properties වලට. එතන තමයි particle setting වලින් අපිට මේක apply කරගන්න පුළුවන්. මෙතන convert කියලා බන්නයක් තියෙනවාට පේනවා. ඒක convert කරපු ගමන් මේ ඔක්කොම particles ටික තනි තනි object විදිහට කැඩෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා object ගොඩක් ප්‍රමාණයක් තිබ්බනම් මේකට ටිකක් වෙලා යයි. ඔයාගේ low performance PC එකක් නම් මෙතන particles 100ක් තියෙනවා. අපේ count එක 100ක් දුන්න හින්දා particles number ප්‍රමාණය 100ක් දුන්න හින්දා මෙතනත් object 100කට මේක තනි තනියෙන් වෙන් වුණා. ඒකින්ද ඔයාලට low performance PC එකක් තියෙනවා නම් ගොඩක් ලොකු count එකක් මෙතනට දෙන්න එපා. ඊට පස්සේ මම M press කරලා මේක collection එකට move කරනවා. එතකොට ඔයාලට පැටලෙන්න පුළුවන් M කියන්නේ merge කරන shortcut එක කියලා. හැබැයි object mode එකේදී M කියන්නේ move to collection. ඔයාලට බලා ගන්න පුළුවන් ඒක මෙන්න මේ විදිහට. ඔය edit mode එකට ගියාම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට mesh වල තියෙනවා. එතන shortcut එකේ M කියන්නේ merge කරන්න. හරි. මේක මතක තියාගන්න. edit mode එකේදී M කියන්නේ merge වලට object mode එකේදී M කියන්නේ move to collection. ඉතින් දැන් මම මේ ඔක්කොම particles ටික එක collection එකකට දාගන්නවා group කරනවා. එතන M press කරලා මම collection එකක් හදා ගන්නවා. ඒක rename කරලා okay දෙන්න. එයාට වෙනවා අලුත් collection එකක් මෙතන හැදුණා. එතකොට අපිට මේක manage කරගන්න පුළුවන් අපේ object manage කරගන්න පුළුවන් මේ විදිහට collection හදාගත්තම ලේසියි අපිට. ඊට පස්සේ මෙතනින් මට මේක apply කරන්න පුළුවන්. දැන් මේක object තනි තනි object විදිහට දැන් apply වෙලා තියෙන්නේ. මම particle setting ටික remove කරගන්නවා මෙතනින්. දැන් ඔයාලට මෙතනින් මුළු ඔක්කොම collection එකම තියෙන හින්දා එකපාර hide කරන්න වගේ දේවල් පුළුවන්. ඊට පස්සේ තනි තනි object select කරන්න පුළුවන් මේ විදිහට. දැන් කොහොමද overlap වුණ particles remove කරන්නේ? මේකට අපි add-on එකක් add කරගන්න ඕනේ. මෙතන preferences ගිහිල්ලා යන්න add-ons වලට ගිහිල්ලා මෙන්න මෙතන mesh එකට තියෙනවා පළවෙනියටම 3D print toolbox කියලා. ඒ add-on එක අපි add කරගන්න ඕනේ. අපි
enable කරගන්න ඕනේ මෙතන ටික් එක දාලා. ඊට පස්සේ මෙතන close කරනවා. mesh overlapping මොකද්ද මේ mesh overlapping කියන්නේ? සමහර අය අහලත් ඇති mesh overlapping වෙන්න හොඳ නැහැ කියලා කියනවා නේද? එතකොට මොකද්ද මේ ඇත්තටම මේ mesh overlapping වෙන එක හොඳයිද නරකයිද? mesh overlapping කියන්නේ මේ විදිහට mesh එකක් ඇතුලෙන් තව mesh එකක් අර invert වෙලා තියෙන එකට. හරි. ඒ කියන්නේ අර එකක් ඇතුලෙන් එකක් ගිහිල්ලා තියෙන එකට තමයි overlap වෙලා තියෙනවා කියන්නේ. ඉතින් මේ overlap වෙන එක ගොඩක් බලපාන්නේ 3D printing වලට සහ animation game model වගේ දේවල් වලට. animation එකක් එහෙම render වෙද්දි bad artifacts එන්න පුළුවන් mesh overlap වෙලා තියෙද්දි. ඉතින් අපි ඒක තීරණය කරන්න ඕනි mesh overlap වෙච්ච mesh තියනවද නැද්ද කියන එක තීරණය කරන්න ඕනි අපි කරන වැඩෙත් එක්ක. ඉතින් අද අපි හදන්නේ image එකක්. ඒකින්ද මේකට overlap වුණ mesh බලපාන්නේ නැහැ. ඒකින්ද මෙතෙන්දී අපි mesh overlap වෙන එක ගැන හිතන්න ඕනි නැහැ. හරි. දැන් keyboard එකේ N press කරාම මෙන්න මේ විදිහට side එකෙන් එන property panel එකේ තියෙනවා 3D print කියලා අපි add කරගත්තු add-on එක. හරි අපි දැන් object correction එකට ඇවිල්ලා පළවෙනි object එක left click කරලා select කරලා අන්තිම object එක shift left click කරලා select කරන්න. එතකොට ඔක්කොම object ටික අපේ select වුණා. ඊට පස්සේ මේ වගේ එක object එකක් තනි object එකක් shift එකත් එක්ක click කරන්න. ඒක අපේ active object එක විදිහට තියාගන්න ඕනේ. ඊට පස්සේ මම keyboard එකේ Ctrl+J press කරලා join කරගත්තා තනි එකක් විදිහට. දැන් අපේ particle collection එකේ තිබු particle 100ම එක particle එකක් විදිහට පේනවා උඩ. ඉතින් දැන් මේ මොකද්ද වෙලා තියෙන්නේ? මෙන්න මේ දේ හින්දා තමයි මම මුලින්ම කිව්වේ particle වලට වෙනම object එකක් හදාගන්න කියලා. මෙතන cube කියන එක select කරාම ඔයාලට පේනවා ඒක තමයි අපේ cupcake එකේ උඩම තියන්න හදපු object එක. ඉතින් අපි ඒක duplicate කරලා වෙනම particles වලට එකක් හදාගත්තා. ඉතින් මේ වගේ වුණාට පස්සේ අපිට පුළුවන් ඒක hide කරගන්න මෙන්න මෙතනින් viewport එකෙන් වගේම අපිට rendering වලින් hide කරගන්න මෙන්න මේ cam icon එක use කරන්න පුළුවන්. මේ rendering වලින් hide කරන්න තියෙන icon එක ඔයාලට පේන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් ඒක enable කරගන්න. එතකොට අපිට rendering වලදී මේක hide කරන්න පුළුවන්. හරි දැන් තමයි අපේ particles remove කරන වෙලාව. ඉතින් මම මේ විදිහට ඔක්කොම ටික මෙතනදී select වෙනවා join කරලා තියෙන හින්දා. හරි. මේක තනි object එකක් විදිහට තමයි දැන් තියෙන්නේ අපේ particles 100ම. ඔයාලට පේනවා මෙතන. එකක් select කරාම මේ ඔක්කොම select වෙනවා. මොකද අපි join කරලා තියෙන්නේ. ඊට පස්සේ මම ආවා edit mode එකට. edit mode එකට ඇවිල්ලා N press කරලා මේක toggle කරගෙන 3D print කියන add-on එකට ගිහිල්ලා මෙන්න මෙතන intersection කියන එක select කරන්න. එතකොට යට එනවා intersect faces කියලා button එකක්. ඒක press කරන්න. එතකොට ඔයාලට පේනවා intersect වුණ ඔක්කොම object ටික මේ විදිහට පෙන්වනවා. intersect වුණ faces ටික තමයි මෙතනදී පෙන්වන්නේ ඔයාලට. හරි. ඊට පස්සේ මම Ctrl L press කරනවා. Ctrl L press කරාම link වුණ ඒ කියන්නේ intersect face වලට link වුණ හැම object එකක්ම මේ විදිහට select වෙනවා. දැන් අපිට පුළුවන් express කරලා faces දීලා මේ ටික delete කරගන්න. මෙතෙන්දී ඔයාගේ PC එක පොඩ්ඩක් slow වෙන්න පුළුවන්. මේක ගොඩක් ලොකු process එකක් ගන්නවා. ඒකින්ද පොඩ්ඩක් මේ particles edit කරනකොට මේ විදිහට edit කරද්දී low performance PC එකක් නම් machine එක slow වෙයි. දැන් මම මෙන්න මේ වගේ තියෙන object ළඟට cursor එක ගෙනිහිල්ලා L press කරනවා. L ඊට පස්සේ මම මේ විදිහේ තව edge අයිනේ තියෙන ඒවා මේ අයින් වල තියෙන ඒවා ළඟට ගිහිල්ලා L press කරනවා. ඒ විදිහට මට delete කරන්න ඕනේ ටික මම L press කර කර මේ විදිහට වටේම select කරගෙන යනවා. ඊට පස්සේ මම මේ ටික delete කරගන්න තමයි මේ විදිහට select කරන්නේ.
ඇත්තටම මෙතන තියෙන්නේ ඔබ්ජෙක්ට් ගෲප් එකක්. එකිනෙකට ජොයින් වෙච්ච ඔබ්ජෙක්ට් ගොඩක් තමයි මෙතන තියෙන්නේ. මේ ඔබ්ජෙක්ට් ඔක්කොගෙම හයි පොලි කවුන්ට් එකක් මෙතනදී ඇඩ් වෙලා තියෙනවා. හයි පොලි කවුන්ට් එකක් කියන්නේ මොකද්ද? ඔයාලට මෙන්න මෙතනට ආවම බලාගත්ත හැකි මෙතන තියෙනවා පාටිකල්ස් 78ක්. ඒ පාටිකල්ස් 78ෙම තියෙනවා words 16128ක්, edges 32172ක්, faces 16128ක්. ඉතින් මෙච්චර ගොඩක් තියෙනකොට ඒක හැන්ඩල් කරන්න CPU එකෙන් ලොකු process එකක් කරගන්නවා. ඉතින් අපි තාම අපේ particles වලට subsurface modifier එක apply කරලා නැහැ. මේක apply වුණා නම් මීටත් වඩා ලොකු poly count එකක් මේකට add වෙනවා. ඉතින් මට මෙතන කරන්න තියෙන object rotate කරන්න, move කරන්න සහ delete කරන්න වගේ දේවල් ටිකක්. ඒකින්ද ඒකට edit mode එක අවශ්‍ය වෙන්නේ නැහැ. object mode එකේදීම අපිට ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන්. object mode එකට ගිහිල්ලා මම මේ subsurface modifier එක particles වලට apply කරගන්න හදන්නේ මෙන්න මෙතනින්. ඉතින් මෙතන apply කරන එක disable වෙලා තියෙනවා. එතනින් ඔයාලට මේ error message එකක් එනවා පේනවා modifiers cannot be applied to multi user data. ඒ කියන්නේ මොකක්ද? මෙතනදී මේ එක modifier එකට මේ ඔක්කොම object ටික අයිතිවාසිකම් කියන්න හදනවා. ඉතින් ඒකට blender ඉඩ දෙන්නේ නැහැ. blender එකකින් කියනවා මේ ඔක්කොම object ටිකට modifier එක දෙන්න බෑ කියලා. ඒ කියන්නේ මේ object join වෙච්ච collection එකක් තමයි මෙතන තියෙන්නේ. ඒකට අපිට කරන්න තියෙන්නේ අපි කලින් join කරගත්තු මේ object collection එක තනි object විදිහට වෙන් කරගන්න එක. මුලින්ම particles ටික select කරගන්න මෙන්න මේ විදිහට. ඔක්කොම particles select කරලා edit mode එකට යන්න. ඊට පස්සේ A press කරාම මේ particles ටික සේරම මේ විදිහට select වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන mesh යටතේ තියෙනවා separate කියලා. separate කියන එකේ යටට යන්න by loose කියන එක. by loose parts කියලා option එකක් තියෙනවා. ඔයාලට පුළුවන් P press කරලා මේ option එකම ගන්න. shortcut එක P. මම ඒක separate කරගත්තා. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන ආයි heart collection එක ඇතුලේ object 78ක්ම ඇති මෙතන. ඔව් 78ම තියෙනවා. ඉතින් මේ විදිහට separate වුණා අපි join කරගත්ත object ටික. ඉතින් ඔයා දැන් තව දෙයක් ඉගෙන ගත්තා කොහොමද join කරපු object ටිකක් separate කරගන්නේ කියලා. ඉතින් දැන් මේ විදිහට separate වුණ object වලට අපිට පුළුවන් modifier apply කරගන්න. මේ විදිහට දැන් අපිට පුළුවන් තනියම object select කරන්න. ඉස්සෙල්ලා එහෙම select කරන්න බැරි වුණා. collection එකක් විදිහට එකක් select කරාම ඔක්කොම select වුණා. දැන් තනිය select කරන්න පුළුවන්. ඒ වගේම subdivision surface modifier එක අපිට apply කරගන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට 78ටම අපිට මේක apply කර යන්න ගොඩාක් ලොකු වෙලාවක් යනවා. ඒ වගේම object 78කට වඩා තියෙන අපිට වැඩක් අහුනොත් එහෙම ඒකට ඊටත් වඩා ලොකු වෙලාවක් යනවා. ඉතින් මේක ලේසියෙන් කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි දැන් මම කියා දෙන්නවට. ඔයාලනේ edit වලට ගිහිල්ලා preferences ගිහිල්ලා මේ add-on යටදී තියෙනවා default එන add-on එකක්. add-on වලට ඇවිල්ලා මෙන්න මෙතනින් select කරගන්න interface කියන එක. ඒකට ගියාම ඔයාලට පේනවා යටම තියෙනවා modifier tools කියලා add-on එකක්. ඒක මේ විදිහට add කරගෙන මෙතනින් close කරන්න මේ window එක. දැන් ඔයාලට ටිකක් වෙලා යනකොට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට button 4ක් add වුණා. ඉතින් මේ add-on එක ඇත්තටම මම ගොඩක් ආස add-on එකක්. මේක blender වලට default එන්නේ නැත්තේ කියලා දන්නේ නැහැ. ඒ තරම් මේක ගොඩක් වටින add-on එකක්. මම recommend කරනවා ඔයාලට මේක add කරගන්න කියලා. ඉතින් මේකේ toggle stack කියන option එකත් ගොඩක් හොඳ option එකක්. මේ වගේ modifiers ගොඩක් තියෙනකොට අපිට එකපාර expand කරගන්න වගේම expand වුණ modifiers simplify කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙන option එකෙන් viewport vis කියන එකෙන් අපිට modifiers viewport එකෙන් hide කරන්න පුළුවන් ඔක්කොම එක සැරේ. ඒ වගේම apply all delete all කියලා option දෙකක් තියෙනවා. ඉතින් මේක ගොඩක් වටින add-on එකක් blender වලට. හරි. දැන් මම යටම object එක select කරලා එනවා පළවෙනි object එකට. ඒක shift left click කරනවා. එතකොට all select වෙනවා අපේ object ටික. ඊට පස්සේ මම කරන්නේ apply all කියන button එක press කරන එක. ඔයාලට පේනවාද යටින් modifiers 78ක්ම apply වුණා object 78ට. මේ විදිහට දැන් අපිට බලා ගන්න පුළුවන් මේ select කරන එක object එකකවත්
මොඩිෆයර්ස් නෑ. ඒ වගේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ රෙන්ච් අයිකන් එකෙන් ඉන්ඩිකේට් කරන්න අපිට ඒකේ ඇප්ලයි කරන්න මොඩිෆයර්ස් තාම තියෙනවා කියන එක. ඉතින් මේ ඔබ්ජෙක්ට් එකේ තියෙනවා මොඩිෆයර්ස්. ඒ වගේම උඩ තියෙන ඒවායිත් අපිට මේ රෙන්ච් අයිකන් එකක් පෙන්නනවා නම් ඒකෙන් අපිට කියන්නේ මේවයි මොඩිෆයර්ස් තියෙනවා කියන එක. මේකේ තියෙනවා මේක තමයි අපි ඇක්ටිව් ඔබ්ජෙක්ට් එක විදිහට ජොයින් කරනකොට සිලෙක්ට් කරගත්ත ඔබ්ජෙක්ට් එක. මේ ඔබ්ජෙක්ට් එක වටේ තමයි ඒ කියන්නේ ඔක්කොම ඔබ්ජෙක්ට් ටික ඉස්සෙල්ලා ජොයින් වුණා. ඇක්ටිව් ඔබ්ජෙක්ට් එකක් කියන්නේ ඒකයි. ඉතින් ඒ ඔබ්ජෙක්ට් එක කතා බලා ගන්න පුළුවන් මේ කහ පාට ඩොට් එකක් පේන්න තියෙනවා ඇක්ටිව් ඔබ්ජෙක්ට් එකේ. ඉතින් ඒ ඔබ්ජෙක්ට් එකේ තිබ්බ මොඩිෆයර් එක ඇප්ලයි වෙලා නැහැ. ඔයාලට බැලුවාගේ අනිත් ඒවා ඔක්කොගෙම මොඩිෆයර් ඇප්ලයි වෙලා මේකේ විතරක් ඇප්ලයි වෙලා නැහැ. ඉතින් මම ආපහු මෙතනට ඇවිල්ලා බලනවා ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා. ඒකේ ඇප්ලයි කරන්න බෑ කියලා මෙතන මැසේජ් එකක් එනවා. ඒක ලේසියි. ඒ ඔබ්ජෙක්ට් එකේ විතරයි ඒක ප්‍රශ්නේ එන්නේ. ඒක අපිට ඩිලීට් කරලා දාන්න පුළුවන් ඔබ්ජෙක්ට් එක. ඊට පස්සේ එතනට ඔබ්ජෙක්ට් එකක් ඔයාලට ඕනිම නම් වෙන ඔබ්ජෙක්ට් එකක් ඩුප්ලිකේට් කරලා ඒ වගේ තැනකට දාගන්න පුළුවන්. shift key ගහලා ඩුප්ලිකේට් කරලා ඒකේ පොසිෂන් එක ඔයාලට හදා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මේ ඔබ්ජෙක්ට් එකේ ඔරිජින් පොයින්ට් එක දැන් පිටින් තියෙන්නේ. මම ඒක ජියෝමෙට්‍රි එකට ඔබ්ජෙක්ට් එකට ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක රොටේට් කරන්න, ග්‍රැබ් කරන්න, ඕනි දෙයක් කරන්න පුළුවන් මෙතනදී. දැන් මේක වෙනස්කම් කරන්න ඕන නම් ඔබ්ජෙක්ට් වල ට්‍රාන්ස්ෆෝම් ටූල් එක ගන්න. දැන් අපිට මේක not responding වෙන්නේ නැතුව ඔබ්ජෙක්ට් මොඩ් එකේදීම මේ ටික රොටේට් කරගන්න පුළුවන්. මේක මේ විදිහට රොටේට් වෙන්නේ මේ ඔබ්ජෙක්ට් එකේ ඔරිජින් පොයින්ට් එක කලින් අපි මේ ටික ජොයින් කරද්දි වෙනස් වෙලා තියෙන හින්දා ඔබ්ජෙක්ට් අපි ජොයින් කරද්දි ඔරිජින් පොයින්ට් එක වෙනස් වෙනවා. ඉතින් අපිට පුළුවන් මේක Z අක්ෂය දිගේ රොටේට් කරනවා නම් ඔරිජින් පොයින්ට් එක ජියෝමෙට්‍රි එකට අරගෙන රොටේට් කරගන්න. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට ඕනි දෙයක් දැන් එඩිට් මොඩ් එකට යනවා ඔබ්ජෙක්ට් මොඩ් එකේදීම කරගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම අපිට පුළුවන් මේ හැම ඔබ්ජෙක්ට් එකකම ඔරිජින් පොයින්ට් එක එකපාරම ජියෝමෙට්‍රි එකට ගන්න. ඒකට කරන්න තියෙන්නේ මේ ඔබ්ජෙක්ට් ඔක්කොම සිලෙක්ට් කර ගන්න ඕනේ. මුලින්ම මේ විදිහට ඕල් සිලෙක්ට් කරලා right click කරලා set origin to geometry දෙන්න. එතකොට පුළුවන් අපිට එකපාරම ඔරිජින් පොයින්ට් එක අපේ ඔබ්ජෙක්ට් එකට ගන්න. දැන් මේක මම Ctrl+S press කරලා save කරගන්නවා. දැන් මම හදන්නේ මේ හැම ඔබ්ජෙක්ට් එකකම modifiers ටික apply කරගන්න. මුලින්ම heart shape එකේ modifier එක මම apply කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ icing part එකේ නම් modifiers නෑ. අපි ඔක්කොම apply කරගෙන ඉවරයි දැන්ටම. ඊට පස්සේ cake part එකේ modifier එකක් තියෙනවා. ඔයාලට wrench icon එකෙන් අඳුර ගන්න පුළුවන් දැන්. ඒකත් apply කරනවා. මම Ctrl+A press කරාම apply වෙනවා modifier එක උඩට ගිහිල්ලා. ඊට පස්සේ paper කියන එකේ තියෙනවා මේ වගේ modifier තුනක්. මම ඒක apply all කියන බටන් එකෙන් එකපාර apply කරගත්තා. දැන් මෙතන particles කියලා එකක් තියෙනවා. ඒකෙත් modifier එකක් තියෙනවා. ඉතින් අපිට ඒක ඇත්තටම මෙතනදි වැඩක් නෑ. ඒක දැන් අනවශ්‍ය ඔබ්ජෙක්ට් එකක්. ඒකින්ද අපිට පුළුවන් ඒක delete කරලා දාන්න. ප්‍රශ්නයක් නැහැ. අපේ particles ඔක්කොම දැන් ඔබ්ජෙක්ට් විදියට කන්වර්ට් වෙලා තියෙන්නේ. දැන් අපිට ලස්සන cupcake එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන heart shape එකේ අපි මුලින්ම material එකක් එකට වෙන් කරගත්තා. ඔයාලට මතක ඇති. අපි පටන් ගත්තේ material එකක් එකට හදලා එතන color එක වෙනස් කරාම මේ heart ඔක්කොටම එකම color එක ඇඩ් වෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් අද පාඩම මෙතනින් ඉවර කරනවා.
ඊළඟට බලමු අපි ඊළඟ දවසේ හරියටම මැටීරියල් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද පාඩම හොඳයි නම් අපිට කමෙන්ට් එකක් දාන්න. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපේ Facebook page එක like එකක් දාලා join වෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවොත් එක්ක share කරගන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.